Joseph, Poland heard things got a little loud at hospital. You okay? හරි ඔයාලා එහෙනම් අදත් එකතු වෙලා ඉන්නේ ඉංග්‍රීසි පේ YouTube channel එකත් එක්ක. මම කවින්දු දිල්ෂාන් ඉංග්‍රීසි පේ YouTube channel එකේ. So දැන් heard කියන එකේ තේරුම් දෙකක් තියෙනවා. heard කියන්නේ ඇහුණා කියනවා. ඒ තව එකක් තමයි ආරංචි වුණා කියන එක. දැන් මෙතන ජෝසප් කියන කෙනාගෙන් අහනවා රෝලන් කියන කෙනාගෙන. ඇත්තරම් මෙතන වෙන්නේ වෙඩි තැපීමක් වෙනවා. මෙයාලට ගහනවා මෙයාලව මරන්න හදනවා. දැන් මෙතනදි වෙන්නේ රෝලන්ට ඇහුණා. රෝලන් heard things දේවල් got a little loud at hospital. දැන් මෙතනදි කියන්නේ මට ඇහුණා. රෝලන් heard මට ඇහුණා දේවල් ටිකක්. got කියන එකෙන් කියන්නෙත් මට දැනුණා මම ගත්තා කියන එක. did you get it කියන එකෙන් අදහස වෙන්නේ මට තේරුණා. ඔයාලට තේරුණාද? yes I got. ඔව් මට තේරුණා. මෙතනදි පොඩි දේවල් ටිකක් මට දැනුණා ගත්තා කියන එක තමයි මෙතන අදහස. ඒ කියන්නේ මට දැනුණා I heard things got a little loud at hospital. මට පොඩි දේවල් ටිකක් ඇහුණා ශබ්දකාරී දේවල්. little පුංචි ශබ්දකාරී දේවල් ටිකක් ඇහුණා. මට ඇහුණා පොඩි ශබ්ද ටිකක් hospital එකේ. ඉතින් ඔයා හොඳින්ද? you okay? It is not going to be enough. It's all we have got. It is not going to be enough. It is not going to be කියන්නේ ඒ තේරුම තමයි. ඒක ප්‍රමාණවත් වෙන්න නෙමෙයි හදන්නේ. ඒක ප්‍රමාණවත් නැහැ කියන එක තමයි මේකේ තේරුම. It is not going to be enough. මේක ඇත්තටම මදි වෙයි කියලා තමයි මේ කියන්න හදන්නේ. It is not going to. හරි. මම ඔයාලට ඉස්සරහදී කරනවා going to be. gonna be. වෙන්න හදන්නේ යන්නේ කියන එක තමයි මේකේ තේරුම. It is going to be කියන එකේ තේරුම මේක මදි වෙන්න. enough කියන එක adjective එකක්. enough කියන්නේ ප්‍රමාණවත් කියන එක. It is not going to be enough. මේක ප්‍රමාණවත් නැහැ. මදි. It's all we have got. අපි මේ ගත්ත ඔක්කොම. It's all we have. මේ it's all we have got කියන එක අර කලින් වාක්‍යෙ ඒකට අදාළයි. ඒ කියන්නේ it's not going to be enough. මෙතනදී වෙන්නේ ඇත්තටම පතුරම් මදි කියන එක කියන්නේ it's all we have got. it එක කියන්නේ ක්‍රියාව කරන කෙනෙක් නැතුව කතා කරන වහිනවා. ඉංග්‍රීසි වලින් ඒක කියන්නේ it is raining. මේ දැන් වහිනවා it is raining. ගොරවනවා it is thundering. කරන කෙනෙක් නැහැ. ආඥාත පද විදිහට තමයි මේවා හඳුන්වන්නේ. හරි මම ඔයාලට තව ඉස්සරහට තවත් කියලා දෙන්න. මෙතනදි කියන්නේ it is all we have got. ඒ ඔක්කොම තමයි මේ අපි අරන් තියෙන. ඒ කියන්නේ අපිට තියෙන ඔක්කොම ටික තමයි මේ. මෙතනදි වෙන්නේ ඇත්තටම එයාලගේ ආමෝ එහෙම නැත්නම් උණ්ඩ මදි කියන කතාවක් කියනවා පොඩි දෙබසක්. එතනදී කියනවා it is not going to be enough. ඒවා මදි කියලා. ඊට පස්සේ ආයි උත්තරයක් විදිහට අනිත් කෙනා දෙනවා it is all we have got. ওই ටික තමයි අපි ඔක්කොම අපි ළඟ තියෙන. අපි ගත්ත gear up. හරි. gear up කියන එකේ තේරුම තමයි මොකක් හරි දෙයකට අපි සූදානම් වෙනවා. ready වෙනවා. get ready කියන්නේ දැන් අපි අවුරුදු වලට මාර්තු මාසේ අන්තිම වෙද්දි ලෑස්ති වෙන්නේ අන්න ඒ වගේ. තව එකක් කිව්වොත් අපි දෙසැම්බර් වල නිමාඩුවෙන් පස්සේ ගොඩක් ස්කූල් වල ටීචර්ස්ලා try කරනවා ළමයිට අලුත් දෙයක් දැන් මේ වාරෙත් එක පටන් ගන්න ඕන. අලුත් විදිහට පොඩ්ඩක් කරන්න ඕනේ. අලුත් පාඩම් හැම දෙයක්ම අර සූදානම් කරගන්න. අන්න ඒ තේරුම තමයි මේ gear up කියන එකේ තේරුම. gear up. Our teacher is going to gear up our new lesson. අලුත් පාඩම ටීචර් කලින් හිතලා ඒක රෙඩි කරගෙන එයා අලුත් විදිහකට අලුත් දෙයක් කරන්න හදනවා. එතකොට මොකක් හරි දෙයක් කරන්න හදනවා. she is trying to do something. අන්න ඒක තමයි ඒකේ තේරුම. ඊළඟ එක high gear කියලා වාහන vehicle වලදී කියන්නේ බලය වැඩි gear එකකට දානවා. ටිකක් වේගෙන් යන. ඒ අදහසම තමයි ඉංග්‍රීසි වල high gear කියන්නේ වැඩ වේගෙන් කරනවා කියන එකට. yesterday I was working very quick and I did more things. I studied, watched movies. high gear කියන එකේ තේරුම තමයි මොකක් හරි වේගෙන් කරනවා.